කෙසේවත් ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩාක්ම ලස්සන කාන්තාවන් අතර ගොඩක් ජනප්‍රිය මේ දවස්වල ස්කර්ට් එකක්. මේක දැන් සාමාන්‍යයෙන් අවුරුදු දවස්වල ගොඩක් අඳින්න කැමති මේ ස්කර්ට් එක. දිග ස්කර්ට් එකක්. කියන්නේ විලුඹ ළඟට යනකන් දිග ස්කර්ට් එකක්. ඉතින් මේ සඳහා මම උපයෝගී කරගන්නවා රෙදි වර්ගයේ වැලන්ටිනා රෙදි තියෙන්නේ මෙතන. මෙතන රෙදි මීටර් 2යි කාලක් තියෙනවා මම මේ සඳහා යොදා ගන්නවා. මිම්ම අනුගලගේ පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. මීටර් 2යි කාලක් තමයි මම අරන් තියෙන්නේ. ඉතින් වෙනද වගේම මම කොලයක ඇදලා පෙන්නන්න කියලා හිතුවා. මේකට අනිවාර්යයෙන්ම බ්ලොක් එකක් හදා ගැනීම අවශ්‍යයි. ඒක ගොඩක්ම පහසු විදිහට මම කියලා දෙන්නම්. මේකට ඔයගොල්ලෝ A-line සායේ විලුඹ ළඟට යනකම් උස වැඩි කරලා මූලික A-line සායේ ඉදිරිපස සහ පිටුපස සම්පූර්ණ කොටස් කොලයක ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඒත් එක ඔයගලන්ට සුබ ආරංචියක් කියන්න තියෙනවා. මගේ පසුගිය සතියේ කියන්නේ 4 වෙනිදා කිරීමට බලාපොරොත්තු වුණ මැහුම් පාඨමාලාව කෙරුන්නේ නැහැ රටේ තිබුණු තත්ත්වය නිසා. ඒක නිසා 11 වෙනිදා ඉබ පාඨමාලාව කෙරෙනවා. මේකේ සාමාන්‍යයෙන් මාසෙකට රුපියල් 1000ක් වගේ තමයි ගෙවන්න ඕනේ. ඩිප්ලෝමා පාඨමාලාවක් කාන්තා සහ ළමා ඇඳුම් පාඨමාලාවක් කොටස් 70කට වැඩි කොටස් ප්‍රමාණයක් මේකෙදී ඉගෙනනවා. ඉතින් මාසෙකට රුපියල් 1000ක් ගෙවන්න ඕනේ. එතකොට මාස 6ට සම්පූර්ණම ගාස්තුව වෙන්නේ රුපියල් 6000ක්. ආර්ථික අපහසුතාව තියෙන කාන්තාවන් සඳහා තමයි මම මේක විශේෂයෙන්ම කරන්න කියලා හිතුවේ. ඉතින් ඔයගලන්ට ආයෝජන කරන්න පුළුවන් මේ සඳහා මගේ WhatsApp අංකය 077 47 39 200ට කෙටි පණිවිඩයක් යොමු කරන්න. එතකොට ඔයාලට විස්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම මේකේ ඇඳලා තියෙන්නේ ඔයගලන්ට පොඩිවට පේනවා ලස්සනට. එතකොට පැහැදිලිව පේන්න ඕන නිසා මම පොඩි සෙන්ටිමීටර වලින් මගේ අරන් තියෙන්නේ. දිග සායේ කියන්නේ මූලික සායේ විලුඹ ළඟට යනකම් උස අරගෙන මූලික සාය අඳින්න. ඩාට් දෙකක් සමගම සම්පූර්ණ කොටසක් ඇඳන්න. මේ පිටුපස මේක ඉදිරිපස. ඉතින් මේ ඉදිරිපස සහ පිටුපස අඳිද්දී උසෙන් අගලක් වගේ අඩුවට තමයි අපි ඇඳ ගන්න ඕනේ. උස ගන්නකොට අපිට 36ක් ඕන නම් 35ක් වගේ උස අරගෙන තමයි අඳින්න ඕනේ. මොකද මේකේ අඟල් එකමාරක වගේ පටියක් ඇල්ලෙන නිසා. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද කරගන්න කියලා. මෙතන පිටුපස මම ඉස්සලා සකසන විදිය කියලා දෙන්න. මේ කෙළවරේ ඉඳන් ඉහළට වාටිය ළඟ ඉඳන් ඉහළට, ඒ කියන්නේ මේකේ මැහුම් වාසිය නැතුව තමයි මම මේක ඇදලා තියෙන්නේ. මෙතන ඉඳන් ඉහළට අඟල් 10ක් ලකුණු කරන්න. 10ක් හෝ 9ක් ලකුණු කරත් ප්‍රශ්නයක් නැහැ. අඟල් 10ක් ගමු. 10යි. මේ පැත්තෙත් අඟල් 10යි. ඊට පස්සේ අපි මේක රේඛාවකින් යා කරන්න. මේක පිටුපස. මේක පළවෙනි කොටස, මේක දෙවෙනි කොටස කියලා නම් කරගන්න. ඊට පස්සේ මේ කොටස කපලා වෙන් කරගන්න. මෙන්න මේ විදිහට අපි වෙන් කරගත්තා. මෙතන තමයි අපේ පිටුපස මැද තියෙන්නේ. අපිට මේක ලේසියෙන් මෙහෙම නමා ගන්න. ඒ කියන්නේ සමාන කොටස් වලට නමා ගන්න. මෙන්න මේ විදිහට නමා ගන්න. ඊට පස්සේ මේ නැම්මවල් පාර දිගේ රේඛා ටික ඇඳ ගන්න. මෙන්න මේ විදිහට රේඛා ටික තියෙන. දැන් මෙතන අංශය මේ පැත්තෙත් අංශය තියෙන්නේ. ඊට පස්සේ මෙතන 1 2 3 4 5 6 7 8 8කට තමයි මම වෙන් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේක අපි පහළ කොටස එන විදිහ කොහොමද කියලා බලමු. මේක කපලා අපි කොලේ කලවන්න යන්නේ. මේව වෙන් වෙන්නම කපන්න මෙහෙම. මෙන්න මේ විදිහටයි තියෙන්නේ. මම ඔයාලට පේනවා මේ තරු ලකුණු දාලා තියෙන්නේ මම පහළ, ඒ කියන්නේ වාටියේ පැත්ත. ඊට පස්සේ බලමු අපි මේක කොහොමද සකස ගන්න කියලා. බලන්න කොලයක් ගන්න. කොලයක් කරා මේ මගේ පළවෙනි කොටස. පළවෙනි කොටස මෙන්න මෙහෙම තියාගන්න. පහලින් කියන්නේ මේ වාටියේ පැත්තේ මේ තරුවක් ලකුණු දාලා කරලා තියෙන්නේ. මෙතන මේ විදිහට තියලා පොඩි මාක් එකක් දාගන්න. බලන්න දැන් මෙතන මෙහෙම මම ලකුණු කරගත්තා. කියන්නේ මේ දුර මම ලකුණු කරගත්තේ. මේ දුර. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක සාමාන්‍ය මෙහෙම කවාකාරව නිකන් සාමාන්‍යයෙන් මේ විදිහට
අඳින්න. ඇඳලා ඉවර වෙලා අපිට පුළුවන් මේ පැත්තේ ඉඳන් අලවගෙන යන්න. මෙතන මේ පළවෙනි කොටස අලවනවා. පළවෙනි කොටස අලවන්න. ඊට පස්සේ මේ 8 වෙනි කොටස මෙතන අලවන්න. අනිත් කෙළවරේ 8 වෙනි කොටස පළවෙනි කොටස ඇලෙවුවා 8 වෙනි කොටස ඇලෙවුවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ විදිහට කොටස් ටික අලවගෙන යන්න. බලන්න සාමාන්‍යයෙන් මේ හරියෙන් අඩුවට යන්න මිම්ම යටින් ටිකක් වැඩිපුර යන්න හිටින්න. මේ විදිහට වටේටම අලවගෙන යන්න ඕනේ. බලන්න මේ විදිහට අලවගත්තා නම් ඇති ගොඩක් සරලයි. ඒ කියන්නේ මේ හරියෙන් ටිකක් ඈත් වෙනකොට මේ හරියෙන් ඊට වැඩිය වැඩිපුර ටිකක් ඈත් කරලා මෙහෙම කවාකාරව මේක අලව ගන්න. අලවගෙන අපි මේක කපා ගන්න හැටි බලමු. ඉතින් මේ විදිහට තියෙන්නේ. එතකොට මේක අපි කවාකාරව ඇඳගත්තට පස්සේ මෙතනින් ඉහළට අඟල් භාගයක් තියාගන්න මහුම් වාසේ. මෙතන ඉඳන් පහළ වාටියට අඟල් භාගයක් තියලා මේ ටික කපන්න. මේ පැත්තටත් අඟල් භාගයක් රෙදි කොටසේ තියාගන්න ඕනේ. අංශයනේ මේ පැත්තෙත් අඟල් භාගයක මහුම් වාසයක් තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහටයි අපේ පිටුපස කොටසට අවශ්‍ය පහළ කොටස නිර්මාණය කරගන්නේ. මේක ඉහළ කොටස. එතකොට මේකටත් අපි මහුම් වාසි රෙදි කොටසේ අඟල් භාගයක මහුම් වාසි තියාගන්න ඕනේ. කියන්නේ වටේටම අඟල් භාගයක මේ කොටසේ මහුම් වාසි තියලා කොටස් රෙදි කොටස් එකක් කපා ගන්න. මේ කොටසෙන් වටේටම මහුම් වාසි මෙතන මම තියලා තියෙන්නේ. මේ පැත්තට මහුම් වාසි තියලා කොටස් එකක් කපා ගන්න ඕනේ පිටිපස පළුවට. රෙදි කොටස් එකක්. බලමු අපි පිටිපස්ස කොටස හදලා ඉවරයි. ඉදිරිපස නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ ඩාට් දෙක අපි ඉවත් කරගන්නවා. ඒක ඉවත් කරගන්නේ මෙන්න මේ ප්‍රමාණය. අපි දැන් සාමාන්‍ය අඟලක්නේ තියෙන මේ අඟල මෙතන ඉඳන් මෙහෙට ලකුණු කරලා මෙහෙම ගෙවිගෙන යන්න අදිනවා. ගෙවිගෙන යන්න අදින්න ලේසි. ඔයගලන්ට මෙහෙම රේඛාවක් ගහගන්න මේ විදිහට. එතකොට මෙතනට තමයි මේක ගෙවිගෙන යන්න අදින්නේ. එතකොට මේ කොටස කපලා ඉවත් කරගන්නවා. මේ පැත්තෙත් ඒ විදිහටම අපි ලකුණු කරලා මේ ඩාට් එක ඉවත් කරගන්නවා. එතකොට මේකේ ඩාට් දෙක නැහැ. කියන්නේ මේ ඉදිරිපස පළුව මේක ඩාට් දෙක නැතුව තියෙන්නේ මේ. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ මැද රේඛාවෙන් ඉඳන් මේ පැත්තට ලකුණු කරන්න ඔයාලට පුළුවන්. මේ දුරේ මැද්ද ගන්නත් පුළුවන්. අපි මැද ගමු. මෙතන මැද රේඛාවයි අංශයයි මැද. මැද අරගත්තා. මෙතන පහළ ඉඳන් ඊට පස්සේ මෙන්න මේ ඉන ළඟ ඉඳන් එන මැද ඉඳන් ටේප් එක මෙහෙම නමා ගන්න. නමාගෙන අපි මෙන්න මෙතන ලකුණු කරගන්න. මැද්ද ලකුණු කරගන්න. ඊට පස්සේ මේ කොටස සමාන කොටස් 4කට ලකුණු කරගන්න. මේ සමාන කොටස් 4ක් එන්නේ මෙතනට. ඒ කියන්නේ මෙතන ඉඳන් මේ දුර සමාන කොටස් 4කට බෙදුවා. මෙන්න මේ දුර තමයි එන්නේ. මේක අපි මෙතනින් පහළට ලකුණු කරගන්න. ලකුණු කරලා අපි කවාකාර හැඩයක් අඳින්නයි යන්නේ මෙන්න මෙතන ඉඳන්. මේ කවාකාර හැඩය අඳිනකොට දැන් අපි මෙතනට නිකන් ඇඳලා ඊට පස්සේ මෙතන ඉඳන් අඟල් 10ක්. ඒ කියන්නේ අපි පිටුපස මේ ගත්ත උස මේ දුර මෙතන ඉඳන් මේ දුර මේ සුදු පාට කොටසේ තියෙන දුර ඒ කියන්නේ අඟල් 10යි. ඒකක් ලකුණු කරගන්න. මෙතන ඉඳන් ඉහළට ලකුණු කරලා තමයි මේ කවය මේ විදිහට ඇඳ ගන්න ඕනේ. ඔයගලන්ට පැහැදිලි ඇති. ඊට පස්සේ අපි මේ පැත්තේ මෙතන ඉඳන් ඔයගලන්ට ගන්න පුළුවන් මෙතන දුරයි මැද්ද වගේ ලකුණු කරන්න. දැන් අපි මේ රේඛාව ඇඳපු තැන මැද ලකුණු කරලා මේක සාමාන්‍යයෙන් ඔයාලට කැමති විදිහකට මේ විදිහට
ගන්න ඕනේ මේ කෙලවරට. මෙන්න මේ කෙලවරටම ගන්න ඕනේ. බලන්න පැහැදිලි ඇති මේ. එතකොට අපිට මේ කොටස අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට අපි ඊට පස්සේ මේ රේඛාව දිගේ කපනවා. හැඩය දිගේ මේක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතනිනුත් අපි මෙන්න මෙහෙම තියෙන්නේ. එතකොට මේක ඉදිරිපස පළවෙනි කොටස, මේක ඉදිරිපස දෙවෙනි කොටස. මේකේ වටේටම වැහුම් වාසිය අඟල් භාගයක් තියලා රෙදි කොටස් දෙකක් කැපෙන්න ඕනේ. ඊට පස්සේ මේ කොටසෙන් තමයි අපි පහළ අර ලස්සන හැඩයක් තියෙන කොටස හදාගන්න. එතකොට මේ කාංශය කියලා ලියා ගන්න. මෙතන ඉන කියලා ලියා ගන්න. ඊට පස්සේ මේකෙත් අපි තීරු වෙන් කරලා සකස් කරගන්න හැටි බලමු. මෙන්න මේ විදිහට කොටස් වලට වෙන් කරලා රේඛා අඳින. ඊට පස්සේ ඉස්සලා වගේම අපි මේ කොටස් කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට කොටස් ටික කපා ගත්තාම තියෙන. ඊට පස්සේ මේකත් අපි අලව ගන්න විදිහ බලමු. බලන්න මෙන්න මේ හැඩයට එන්න තමයි අලව ගන්න ඕනේ. ඔයගලන්ට පැහැදිලි ඇති. මෙතන පළවෙනි කොටස තියෙන්නේ. මෙතන තමයි 11 වෙනි කොටස තියෙන්නේ. එතකොට බලන්න මෙන්න මේ හැඩයක් තමයි තියෙන්නේ. එතකොට මෙහෙන් ටිකක් ළඟින් ඇලවෙන්නේ. මේවා ටිකක් ඈත් කරලා අලව ගන්න තියෙන. ඉතින් ඔයගලන්ට මේක කරනකොට පහසු වෙයි. මෙහෙම අලව ගන්නයි තියෙන්නේ. දැන් බලමු අපි මේක හැඩය ඇඳගන්නේ කොහොමද කියලා. මේ එතකොට මෙතන ඉඳන් අඳින්නේ අපි මෙන්න මෙතනට. මුඩු කොටස ඇඳගත්තා. ඊට පස්සේ මේ හරිය ඇඳගත්තේ. ඊට පස්සේ අනිත් කොටස. මෙතන ඉඳන් අපි අඳින්නේ මේ කෙළවරට. මෙතන. මෙහෙම ඊට පස්සේ අපි මේකේ මැහුම් වාසි තියන්න ඕනේ. උඩට භාගයක් තියන්න ඕනේ. යටට අඟල් භාගයක් තියාගන්න ඕනේ. මෙතනටත් අඟල් භාගයක් තියාගන්න ඕනේ. මෙතනටත් අඟල් භාගයක් තියාගෙන මේක කපා ගන්න පුළුවන්. බලන්න මේ විදිහට තියෙන්නේ නේ. පළවෙනි කොටස මේ දෙවෙනි කොටස. එතකොට මම ඉස්සලා කිව්ව විදිහට මේක රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. මහුම් වාසි වටේටම භාගයක් තියලා මේකෙනුත් රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේක දිගේ රෙදි කොටස් කපා ගත්තට පස්සේ මේ වටේට පොඩිවට නූලක් ඇදලා මේ කොටසේ ගානට ගැද කරගෙන මේකට සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. මේ කොටස් දෙකක් තියෙනවා. දෙකටම සම්බන්ධ කරලා මහ ගන්න. පිටුපස කොටසටත් ඒ වගේ. දැන් මෙහෙම අල්ලලා බලපුවම මේක වැඩිපුර තියෙන්නේ නේ. වැඩිපුර තියෙන්නේ. මේකත් මේකට සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. බලමු අපි මේක මහ ගන්න හැටි. මුලින්ම මේ සායේ පහළ කොටස. එතකොට ඉදිරිපස්සේ මේ වගේ කොටස් දෙකක් තියෙනවා. මේකේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලම කරන්න ඕනේ යට පහළ කොටස චූටියට වාටියක් මහ ගන්න. පිටිපස්ස පළුවේත් මේ වගේ කොටසක් තියෙනවා. එතකොට මේ කොටසෙත් පොඩිවට වටේටම වාටියක් මහ ගන්න ඕනේ. බලන්න මම මේ සායේ යට කොටස පොඩි වාටියක් මහලා තියෙනවා වටේටම. මේ විදිහට වාටියක් මහලා තියෙන්නේ සාය යට කොටස ඉදිරිපස. එතකොට කොටස් දෙකක් තිබ්බ මතක ඇති. මේ වගේ කොටස් දෙකක් තිබ්බ. දෙකේම වාටිය මහන්න. ඊට පස්සේ උඩින් මේ විදිහට දුර නූලක් දාලා මහුම් පාරවල් දෙකක් ගහන්න. ඊට පස්සේ මේක ගැද කරගන්න නූල ඇදලා ගැද කරගන්නකොට මෙන්න මේ කොටස මේ වගේ කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ මේ කොටස ගන්න තමයි සාමාන්‍යයෙන් චුට්ටක් ගැද කරගෙන හොඳ පැති දෙක ඇතුළට තියලා මේක මහ ගන්න තියෙන. එතකොට මේ වගේ කොටස් දෙකක් තියෙනවා. මේ පිටිපස්සටත් ඒ වගේමයි. පිටිපස්ස කොටසත් ඒ විදිහට ගැද කරලා මේ යට කොටසට සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. බලන්න ඉදිරිපස්ස මම මේ විදිහට මෙන්න මේ කොටසට පොඩි ඉස්සරහින් පෙන්නුවොත් අපි අඳගත්ත කොලේ බ්ලොක් එකේ පෙන්නුවොත් මේ යටට මේ ටික අල්ලලා තියෙන මම කොටස් දෙකේම.
ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ පිටිපස්සටත් මේ විදිහටම ඇල්ලුවට පස්සේ මේ දෙක මූට්ටු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ෆ්‍රිල් එක අල්ලගත්තට පස්සේ අපි මහගත්ත පිටිපස පළුව දැන් මම මේක පිටිපස්සට රැලි කරලා නැහැ නිකම්ම අල්ලලා තියෙන්නේ පහළ කොටස. ඊට පස්සේ අපි මේකේ මෙන්න මේ විදිහට ඉන ළඟ ඉඳන් පහළට අංශ දෙක මූට්ටු කරගෙන යන්න ඕනේ. මෙන්න මේ විදිහට අංශ දෙක මූට්ටු කරන්න. අංශ දෙක මූට්ටු කරන්න. මේ එතකොට මැදින් මේක සම්බන්ධ වෙන්නේ නැහැනේ. ඊට පස්සේ අනිත් කොටසත් පිටිපස්ස පළුවේ අංශයට මූට්ටු කරගෙන මහල ඉවර වෙලා ඔයගලන්ට තියෙන්නේ ඉනමින්ම වගේ දෙගුණයක පටියක් කපන්න අඟල් 4ක් පළල ඉනමින්ම වගේ දෙගුණයකට වැඩිය තව ටිකක් ගත්තත් කමන්නේ ගැට ගන්න. ඊට පස්සේ වෙනද වගේම ඉනට සම්බන්ධ කරලා මහගෙන සාය නිමා කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතනවා. යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.